එමනම් මීළඟට අප ආරාධනා කරන්නේ ළමා වියේ සිටම කීයට පෙම්මැදි කීයට ආදරය කළ ඒ ළමා ගායන ශිල්පිනියකටයි විශේෂයෙන්ම සංගීතායක මණ්ඩල සඳහා අය වෙනුවෙන් අද අනුග්‍රහක දායකත්වය ලබා දුන්නා මේ තරුණ ළමා ගායන ශිල්පිනියට තවත් දිගු පියවරක් කලා ශිල්පයේ ඉදිරියට යන්නට එමනම් ලිටල් ස්ටාර් කියන විට ඒ තෙරණ නාලිකාවේ පුංචි තරු අතර ඒ සොඳුරු තරුවට හිමි වුණේ අභිමානයක් එමනම් ප්‍රිය හිතවතුනි හිත අද ෆීඩ්බැක් සමග ඔබේ හදට ගායන්නට මෙන්න වේදිකාවේ තුනාරි හිරුනිකා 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 Pipila, situ di.